ඔයාද අර වීඩියෝ එක දාපු සර්? මං තමයි වීඩියෝ එක දැම්මේ. ගොඩක් කට්ටිය මාව මෙන්ෂන් කරලා තිබ්බා. ගොඩක් කට්ටිය මෙන්ෂන් කරලා තිබ්බා. මාත් හරි සතුටෙන් හිටියා. ඒ වගේම පුංචි බලාපොරොත්තුවකුත් තිබ්බා ඔයා එයි කියලා අපි හොයාගෙන. ඔයා සතුටුයි. මොනවද ඉතින් මගේ වෙන්න ඕන ඉස්කෝලේ? ඔයාට බැලුවොත් පෙනෙයි අපේ කොල්ලෝ කෙල්ලෝ සෙල්ලම් කරන්නේ ඇත්තටම සෑහෙන කාලයකට කලින් හම්බෙච්ච පරණ දේවල්. අපේ ඉස්කෝලේට අවශ්‍යතාවය වෙලා තියෙනවා ක්‍රීඩා භාණ්ඩවල ලොකු අවශ්‍යතාවයක් තියෙනවා. මොකද දක්ෂ හයිය හත්තිය තියෙන ළමයි ඉන්නේ ඉස්කෝලේ. අද දැක්ක වීඩියෝ එකේ කිව්වා අපේ කොල්ලට දැන් සමස්ත ලංකා තරඟ තියෙනවා මේ 10 වෙනිදා. කොල්ලට යන්න ලස්සන පිළිවෙල ඇඳුමක් අපිට අවශ්‍යයි. අපේ ඉස්කෝලේට ස්පෝට් කිට් එකක් නැහැ. ගුරුවරයෙක් නැති ඉස්කෝලේ ස්පෝට් වලට. ඒ විතරක් නෙමෙයි දුෂ්කර ඉස්කෝලයක්. ඉංග්‍රීසි විෂය උගන්වන්න ගුරුවරු නැහැ. ඉංග්‍රීසි කියන්නේ දැන් ලෝකේ අල්ලන භාෂාවක්. ඉංග්‍රීසි ගුරුවරයෙක් ඉන්නවා නම් මේ ළමයිගෙන් රටට ලෝකෙට ලොකු වැඩක් ගන්න පුළුවන්. මේ කඳුවලල්ලෙන් අපිට ලෝකයක් තියෙනවා. ඒ ලෝකෙට යවන්න තමයි අපි පුරු කරන්නේ. ඒකට හයිය හත්තිය දෙන ඔයාලා වගේ අයට පින් කියලා තමයි අපිට කියන්නේ. ඔන්න සර් එහෙනම් ක්‍රීඩා භාණ්ඩ ටික අවශ්‍ය කරන ඔක්කොම ටික මම ගෙනාවා. ළමයාටත් අවශ්‍ය කරන සම්පූර්ණ කිට් එක සම්පූර්ණ ටිකම ගෙනාවා. එහෙනම් ගොඩක් ස්තුතියි අපි ඉස්කෝලේ වෙනුවෙන් කරපු මේ දේට. ආය ආයෙත් අපි ස්තුතිවන්ත වෙනවා. නෑ නෑ සමස්ත ලංකාවෙන් ඉන්න කොල්ලා. ඔන්න ඔයාට අවශ්‍ය කරන සම්පූර්ණ කිට් එක තියෙනවා. අඳින්න ඕනේ නෑ අඳින්න. ඉස්සරහටත් මොනවා හරි අවශ්‍ය දේවල් තිබ්බොත් සර්ට කියන්න. සර් මට කියයි. ඕනි දෙයකට මම එනවා.